ඔව් ඉඳුවර පොඩි උදව්වක් ඉල්ලගන්න කතා කරේ. ඔව් කියනවා මොකද්ද වෙන්න ඕනේ? මගේ බයික් එක ගම් වතුරට අහු වුණානේ බං. උඹ දන්නවනේ මා ගාව සල්ලිත් නෑ ඔය මේ ටිකේ. උඹ ගාව නැති වෙයිද කීයක් හරි ඉල්ල ගන්න මට බයිසිකලේ හදාගන්න බං. අඩෝ සල්ලි වගයක් තිබ්බ බං මං ගාව. මං වැඩකට යට කරානේ බං. ආ හරි හරි බං එහෙනම් අවුලක් නෑ. මං ආකාශයෙන් අහලා බලන්නම්කෝ. අඩෝ ආකාශයා මේ සංදීපේ උඹට කතා කරයි සල්ලි වගයක් ඉල්ලන්න. දෙන්නේ මේ පය ඔකගෙන් ආයේ ගන්න හම්බෙන්නේ නෑ. උඹ දන්නවනේ උගේ හැටි. ආ හරි හරි බං මං ඒක බලන්න. ආ මේ ආකාශ මල්ලි. මේ මං උඹට කෝල් ගත්තා උඹ ආන්සර් කරේ නෑ. අඩෝ මගේ ෆෝන් එක සයිලන්ට් වෙලා බං තියෙන්නේ. උඹ ඇයි මාව හෙව්වේ? පොඩි උදව්වක් ඉල්ල ගන්න බං මං කතා කරේ. මගේ බයිසිකලේ ගම් වතුරට අහු වුණානේ බං. ඒක හදාගන්න පොඩි සල්ලි වගයක් මදි. මං ඉඳුවරටත් කතා කරා. ඌ ගාවත් නෑ කිව්වා. උඹ ගාව නැද්ද බං ඉල්ල ගන්න සල්ලි කීයක් හරි? මා ගාවත් ලොකු ගාණක් නෑ බං. මං තියෙන ගාන උඹට දෙන්න. උඹ බයික් එක හදාගනි. අඩෝ මේ වෙලාවේ ඒක ලොකු උදව්වක් බං. මං උඹට ඉක්මනට මේ සල්ලි ටික ගෙනල්ලා දෙන්නම්. ළඟින්ම හිටපු යාළුවෝ උදව් කරේ නැති වෙද්දි අපි හිතුවේ නැති යාළුවෝ තමයි අපිට ඕනෙම වෙලාවට ඇවිල්ලා උදව් කරේ..